මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. සියලුම රජයේ පාසල් සහ රජයේ අනුමත පෞද්ගලික පාසල් සඳහා හෙට එනම් 17 වන දින නිවාඩු ලබා දී ඇත. අධ්‍යාපන අමාත්‍යාංශය පවසන්නේ 20 වැනි සඳුදා දින සිට සුපුරුදු පරිදි යළි පාසල් පවත්වන බවයි. පාසල් සඳහා හෙට මෙලෙස නිවාඩු ලබා දෙන්නේ රජයේ සියලු ආයතනද හෙට වසා ඇති බැවින් පවතින ඉන්ධන අරමුදය සැලකිල්ලට ගනිමින් මෙම තීරණය ගත් බවයි පැවසෙන්නේ.